ඔබත් රැකියාවක් නැතුව දුකින්ද? නැත්නම් ජොබ් එකක් හොයන කෙනෙක්ද? අතන මෙතන කොතන ගියත් ඔයාට ගැලපෙන ජොබ් එක හොයලා දෙන රැකියා. දියස UTU නාලිකාව සමග එකතු වෙන්න. දෙස් විදෙස් ඕනම ජොබ් එක දිනපතා දැනගන්න. මගේ යාළුවෝ හැමදෙනාටම ආයුබෝවන් සුබ දවසක් කියනවා රැකියා පිස් YouTube channel එකෙන් යාළුවෝ අද දවසෙත් ඔන්න ඉතින් යාළුවෝ ඔයාලා වෙනුවෙන් අද දවසෙත් හොඳ හොඳ රැකියා අවස්ථාවක් අරගෙන ආවා. අද දවසේ අපි අරන් ඇවිල්ලා තියෙන්නේ Royal Hospital ආයතනයේ රැකියාවක්. ඉතින් හැමදාමත් මතක් කරන්න ඕන අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න කියන ඉල්ලීම කරනවා යාළුවෝ. එහෙමනම් අද දවසේ රැකියාව පිළිබඳ විස්තර මොනවද කියලා බලමු. පෞද්ගලික රියදුරන් සඳහා තමයි ඇබෑර්තු තියෙන්නේ. වයස අවුරුදු 30ත් 45ත් අතර වයසේ සිටිය යුතුයි මේ සඳහා ඉල්ලුම් කරන්න. තරුණ ඒ වගේම කාර්යශූර ජව සම්පන්න බර වාහන රියදුරු බලපත්‍රය සහිත මනා සන්නිවේදන කුසලතාවලින් පිරිපුන් මෝටර් වාහන කාර්මික දැනුම හා අවම අවුරුදු 3ත් 4ක් අතර පළපුරුද්ද සහිත පුද්ගලික රියදුරෙකු ඉතා ඉක්මනින් අවශ්‍ය බව තමයි සඳහන් කරන්නේ. කොළඹ අවටින් විශේෂයි කියලා සඳහන් කරනවා. පැමිණීමේ දීමනා අතිකාල දීමනා දෙන බව සඳහන් කරනවා. රුපියල් 60,000කට වැඩි වැටුපක් ලබා ගන්න පුළුවන් බව සඳහන් කරනවා. දුරකථන අංකය ඒ වගේම WhatsApp අංකය දෙකම මෙන්න මේකයි. 077 56 471 29 077 56 471 29. ඉතින් වැඩිදුර විස්තර එම අංකයට කතා කරලා ලබා ගන්න පුළුවන්. Royal Hospital Private Limited number 62 WA Silva මාවත වැල්ලවත්ත කොළඹ 6 ඒක තමයි ලිපිනය. ඉතින් යාළුවෝ එහෙමනම් අදට සමුගන්නයි සූදානම. ඔබට සුබ දවසක්.